ආයුබෝවන් යාළුවනේ. ඉතින් ඔන්න අදත් මම ඔයාලට ලස්සන වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ ගෙදරදීම රසට ගුණට පිරිසිදුවට කොහොමද උඹලකඩ හදාගන්නේ කියලා. ඉතින් මම කලින් වීඩියෝ එකකදී ඔයාලට පොරොන්දු වුණා ගෙදරදීම උඹලකඩ හදාගන්නේ කොහොමද කියලා දෙනවා කියලා. ඉතින් අද මම හැබැයි සම්පූර්ණ කුරියෙක්ගෙන් නම් නෙමෙයි උඹලකඩ හදන්නේ. මාළුවෙක්ගේ කොටසකින්. ඉතින් මේ බලමාළු කොටසකින් කොහොමද උඹලකඩ ලස්සනට පාට හිටින්න හදාගන්නේ කියලා අපි බලමු. මෙතන තියෙනවා කිලෝ 2ක මාළු කෑල්ලක්. මේ මාළු කෑල්ලෙන් මම පෙති දෙකක් කපලා අයින් කර ගන්නවා මිරිසට උයන්න. ඉතුරු කෑල්ල තමයි මම උඹලකඩ හදාගන්න අරගන්නේ. මේ වගේ තරමේ කෑල්ලකින් උඹලකඩ හදාගත්තාම සාමාන්‍ය ගෙදරකට අවුරුද්දකට වගේ අවශ්‍ය කරන උඹලකඩ හදාගන්න පුළුවන්. හරිම ලේසියෙන් පාසුවෙන් ගෙදරදීම උඹලකඩ හදාගන්න පුළුවන්. ඉතින් මේ වගේ පෙති දෙකක් මම අයින් කළා. මේ කොටස තමයි උඹලකඩ හදාගන්න අරගන්නේ. මුලින්ම ඔයාලා භාජනයක් ලිපේ තියලා හොඳට වතුර දාලා රත් වෙන්න අරින්න. ඒකට මම මේ ගොරක මිටක් පොඩි කෑලි වලට කපලා මුලින්ම එකතු කරගන්නවා නටන වතුරට. මතක තියාගන්න ඔයාලා ගන්න භාජනය ඔයාලගේ ගන්න මාළු කෑල්ල බස්සවන්න පුළුවන් තරමේ ලොකු එකක් වෙන්න ඕනේ. ඒ වගේම මෙතනදී මම කහකුඩු තේ හැන්දක් එකතු කරා. මම යෝගට් හැන්දකින් තමයි කහකුඩු එකතු කළේ. ඒ නිසා මම දෙපාරක් කහකුඩු එකතු කරගත්තා. ඒ වගේම ලුණු කුඩු තේ හැඳි 3ක් එකතු කරගත්තා. මේ ඔක්කොම අමුද්‍රව්‍ය එකතු කරලා දාලා පැය භාගයක් විතර හොඳින් නටන්න අරින්න ඕන වතුර එක. මොකද ගොරක වල ඇඹුල් රසයි ලුණු රසයි හොඳට මේ වතුරට මිශ්‍ර වෙන්න ඕන. පැය භාගයක් හොඳට උතුර ගත්තට පස්සේ තමයි අපු මාළු කෝරියාව බස්ස ගන්න මේ වතුරට. මාළු කෝරියාගේ එක පැත්තක් විනාඩි 5 ගානේ පරිස්සමට දෙපැත්ත හරවලා විනාඩි 5 විනාඩි 10ක් මම මේ මාළු කෝරියාව තඹ ගත්තා. හොඳට නටන වතුරට තමයි මම මාළු කෝරියාව එකතු කරේ. විනාඩි 10කට පස්සේ මම මේ වගේ ට්‍රේ එකකට මාළු කෑල්ල ඉවත් කරගන්නවා. පරිස්සමට ඉවත් කරගන්න කැඩෙන්නේ නැති වෙන්න. දැන් මේක සිසිල් වෙන්න තියන්න ඕනේ. රස්නෙන්ම අපිට කෑලි කපලා අයින් කරගන්න අමාරුයි. නිවෙන්න ඇරියාම ලේසියි අපිට කෑලි ගලව ගන්න. ටිකක් නිවෙන්න ඇරලා හරියටම මේ මාළු කෝරියාගේ මැද්දෙන් මේ විදිහට මම මේ වීඩියෝ එකේ පෙන්වන විදිහට මැද්දෙන් දෙකට පලා ගන්න. මේ විදිහට හොඳට හීනි පිහියකින් පලා ගන්න. ඒ වගේම පැත්තෙන් තියෙන කටුව ළඟින් ධාරයේ පොඩ්ඩක් බුරුල් කරගන්න. ඊට පස්සේ ටිකක් මහත පිහියක් අරගෙන මේ වගේ හිමීට පැත්තෙන් තල්ලු කරලා මෙන්න මේ වගේ හිමින් තල්ලු කරලා කැඩෙන්නේ නැති වෙන්න කුට්ටිය පිටින් ගලව ගන්න. අමාරු නැහැ ලේසි. මේ බාගෙට වගේ තැම්බිලා තියෙන්නේ දැන් මේක. ඒ නිසා අමාරු නෑ ගලව ගන්න. කැඩෙන්නේ නැති වෙන්න පරිස්සමට ගලව ගන්න එක තමයි වැදගත්. මෙන්න මේ වගේ කෑලි 4කට මේක වෙන් කරලා කපලා අරගන්න ඕනේ. මේ වෙලාවේදී මම තව දෙයක් කියන්න ඕනේ. මේ මාළු කෝරියාගේ පිටපැත්තේ තියෙන පොත මාළුවගේ හැම කොටස මම මෙතනදීම ගලවලා ඉවත් කරගන්නවා. මොකද උඹලකඩ වේලනකොට ඒකත් එක්ක වේලුවොත් ඒක ටිකක් ඉවත් කරගන්න අමාරුයි. තදට අල්ලලා හිටිනවා. මේ වෙලාවේ හරිම ලේසියෙන් මාළුවගේ පොත්ත ගලවලා ඉවත් කරගන්න පුළුවන්. ඒ නිසා මේ වෙලාවේදීම මම මාළුවගේ හැම කොටසත් ගලවලා ඉවත් කරගන්නවා.
මේ දැන් අපි ගලවලා ඉවත් කරගත්තු මාළු කොටස් 4 යටපැත්තෙන් හැම ඉවත් කරලා තියෙන්නේ. දැන් මේක අපි වේලෙන්න තියන්න ඕනේ. මම මේකට භාවිතා කරනවා හොඳට දිස්නේ දෙන ඊයන් කොලයක්. මොකද ඊයන් කොලයට සත්තු වෙනවා අඩුයි. ඒ නිසා ඔයාලට ටිකක් පහසුවෙන් ඊයන් කොලයක වේල ගන්න පුළුවන්. මේ විදිහට දවස් 4ක් 5ක් වගේ වේල ගන්න ඕනේ. ඔයාලට අවුව වැටෙන හැටියට තමයි ඉක්මනින්ම වේලෙන එක තීරණය වෙන්නේ. මට නම් මේ දවස්වල හොඳට අවුව වැටෙනවා. ඒ නිසා ඉක්මනින් වේල ගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. ඉතින් මේ තියෙන්නේ දවස් 2කට පස්සේ. දවස් 2ක් කියන්නේ පළවෙනි දවසේ අපි මාළු වේලෙන්න තියපු දවසයි ඊට පහුවදා දවසයි. දවස් 2ක් ගත වෙනකොට මේ තරමට වේලිලා උඩින් වේලිලා තිබුණාට තාම මැද්ද ගොඩක් අමුයි. දැන් මේ තියෙන්නේ 4 වෙනි දවසේ. 4 වෙනි දවස වෙනකොට තවත් ගොඩක් දුරට වේලිලා තියෙනවා. මේ තියෙන්නේ 5 වෙනි දවස වෙනකොට දැන් ගොඩාක් දුරට වේලිලා තියෙන්නේ. අතින් අල්ලලා බලනකොට දැන් තද ගතියට තියෙනවා. දැන් 6 වෙනි දවස 6 වෙනි දවස වෙනකොට උම්බලකඩ ටික හොඳටම වගේ වේලිලා. මම දැන් හදන්නේ ඔයාලට මේ උම්බලකඩ කැල්ලක් කඩලා පෙන්නන්න. මේ හොඳටම හයියයි. දැන් එබෙන්නේ නැහැ. හොඳට තදට වේලිලා තියෙනවා. මම ඔයාලට දැන් කඩලා පෙන්නන්නම් කොහොමද ඇතුළ කියලා. ටිකක් තදයි. දැක්කද? ඇතුළ ලස්සනට රෝස පාටට තියෙනවා. ඉතින් කඩෙන් ගන්න උම්බලකඩ වලට වඩා හරිම සුවඳයි, හරිම රසයි. මම තව ටිකක් කෑලි ඇතුළට කඩලා පෙන්නන්නම්. මේ බලන්න ඇතුළ ලස්සනට රෝස පාටට හොඳ පිරිසුදු පාටට තියෙනවා. ඉතින් මේ වගේ ලේසියෙන්ම ගෙදරදී උම්බලකඩ හදාගන්න පුළුවන්. ඔයාලත් උත්සාහ කරලා බලන්න ගෙදරදී උම්බලකඩ හදාගන්න. ඉතින් තවත් වීඩියෝ එකකින් හම් වෙනකන් එහෙනම් ඉතින් අදට අපි ගිහිල්ලා එන්නම්. අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙනම් යාළුවනේ ඔයාලට සුබ දවසක්. ආයුබෝවන්.